ආයිබෝන් ඔබ සැමට රාවණා යුනිවර්සිටි YouTube channel සමගින් සම්බන්ධ වන ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. මේ විශේෂ වීඩියෝදී අපි අදහස් කරනවා ශුද්ධ ගණිතයේදී භාවිතා වන්නා වූ මූලික සූත්‍ර පිළිබඳ යම් දැනුමක් ඔයාලට ලබා දෙන්නට. එසේනම් මේ වීඩියෝ නරඹන ගමන් ඒ අවශ්‍ය ස්ථානවලදී නවත්වා මේ සූත්‍ර ලියා ගනිමින් ඔබට පුළුවන් ශුද්ධ ගණිතයේදී ඔබේ දැනුම වර්ධනය කරගන්නට. එසේනම් ආරාධනා කරනවා රාවණා යුනිවර්සිටි YouTube channel එක subscribe කරන්නට. ඒ වගේම ඔයාලගේ අදහස් උදහස් පහලින් තියෙන comment section එකේ comment කරන්නට. මම ඉංජිනේරු දුලම් බෝගහවත්ත. අපි රැඳී සිටිමු මේ වීඩියෝ සමගින් මූලික සාධක වෙන් කරන්නට නැත්නම් බේසික් ෆැක්ටරින් සඳහා මෙන්න මේ සූත්‍ර භාවිතා වෙනවා. ඒ කියන්නේ පළවෙනියෙන් දක්වලා තියෙන වර්ග දෙක අන්තර සූත්‍රය, ඊළඟ දෙවෙනියට දක්වලා තියෙනවා ඝන දෙකක ඓක්‍ය සූත්‍රය, ඊළඟ ඝන දෙකක අන්තර සූත්‍රය. ඒ සූත්‍රය ඔයාලා ලියාගෙන ඒක අවශ්‍ය පරිදි සටහන් කරගන්න. බලන්න මේ වර්ග දෙක අන්තරය නම් ඔයාලා දන්නවා O level කාලේදී x + y වරක් x - y. ඒ වගේම ඝන දෙක ඓක්‍යයේදී සිද්ධ වෙන්නේ පළවෙනි පද දෙක එලෙසින් ලියන එකතුවක් විදියට x + y. ඊළඟ දෙවෙනි ප්‍රකාශනයේ ලියද්දී එතන පළවෙනි එක්කෙනාගේ වර්ගය මතක තියාගන්න. මෙතන ධන වුණොත් මෙතන ඍණ වෙනවා අනිවාර්යයෙන්ම. දෙන්නගේ ගුණිතය එන්නේ ඍණ විදියට. ඊළඟ තුන්වෙනි පදේ අනිවාර්යයෙන්ම ධන. මැද පමණයි ඍණ වෙන්නේ ඝන දෙකයි. ඒක මතක තියාගන්න. මේ විදිහට මැද පමණක් ඍණ වෙනවා. දෙන්නගේ ගුණිතය තමයි මැදදී දක්වන්නේ. අනිත් සියල්ලම ධන. ඊළඟ ඝන දෙක අන්තරයේදී වෙන්නේ පළවෙනි පදයයි දෙවෙනි පදය අන්තරය දක්වන x ඍණ y විදියට. ඊළඟට පළවෙනි පදේ වර්ගය ධන, දෙන්නගේ ගුණිතය ධන, ඊළඟ පදේ වර්ගය. මේකෙදි දෙවෙනි ප්‍රකාශනයේ සියල්ලම ධන වෙනවා. ඝන දෙක ඓක්‍යයේදී මැද පදේ පමණක් ඍණ වෙනවා කියන එක මතක තියාගත්තොත් ඔයාලට පහසුයි. ඊළඟට ද්විපද ප්‍රමේය බයිනෝමියල් තියරම් එක ගැන අපි කතා කරද්දී මේ දක්වලා තියෙන ප්‍රකාශන ඇසුරින් මම උදාහරණ කීපයක් සහිතව විස්තර කරලා තියෙනවා බයිනෝමියල් නැත්නම් ද්විපද ප්‍රමේය ලබා ගන්න ආකාරය. ඒක වටහා ගන්න. ඒ වගේම අපි ඊළඟ වීඩියෝයේදී ද්විපද ප්‍රමේය සම්බන්ධයෙන් ගැටලු විසඳන ආකාරය ඉගෙන ගනිමු. ඒ වගේම වර්ගජ සමීකරණයක මූල සූත්‍රය ඒකෙදී ඔයාලා මේ දක්වලා තියෙනවා අපි ගත්තොත් ax වර්ග ධන bx ධන c සමානයි බිඳුව කියලා ගත්තොත් එහෙම ඒකෙදී මූල ලබා ගන්නට පුළුවන් මේ ඍණ b කියලා දක්වලා තියෙන මැද පදේ ඍණ අගය දක්වලා තියෙන මැද පදේ අපි කොයිෆිෂන් එක කියලා කියන සංගුණකයේ ඍණ ඊළඟ ධන හෝ ඍණ b වර්ගය ඍණ 4ac. ඒ කියන්නේ මුල් පදයේ සංගුණකය, c කියන්නේ නියත පදේ. බෙදීම 2a. ඊළඟ අසමානතා පිළිබඳව සූත්‍ර කීපයක් දක්වලා තියෙනවා. if a කුඩයි b, a කුඩයි b නම් b කුඩයි c නම් එහෙම වුණොත් මොකද්ද වෙන්නේ? a කුඩයි c වෙනවා අනිවාර්යයෙන්ම. ඒ වගේම a කුඩයි b වුණොත් අපිට යම් කිසි c කියන පදයක් දෙපැත්තට එකතු කරන්න පුළුවන්. එතකොට අසමානතාවයට හානියක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම a කුඩයි b නම් c විශාලයි බිඳුව නම් යම් කිසි සංඛ්‍යාවක් c කියලා ගත්තොත් ඒක ධන සංඛ්‍යාවක් නම් අපිට ඒ සංඛ්‍යාව දෙපැත්තට ගුණිතයක් විදිහට දක්වන්න පුළුවන්. ඒකටත් අසමානතාවය වෙනස් වෙන්නේ නැහැ. ඒ වගේම ඒ c කියන සංඛ්‍යාව අපි ගන්න එක ඍණ සංඛ්‍යාවක් නම් අසමානතාවය මාරු වෙනවා කියන එක තමයි දක්වලා තියෙන්නේ මෙතන. ඊළඟට if a විශාලයි බිඳුව නම් ඔන්න මාපාංක දක්වලා තියෙනවා. මාපාංක x සමානයි a කියන එකෙන් අදහස් කරන්නේ means x සමානයි a වෙන්න පුළුවන් හෝ ඒ වගේම x සමානයි ඍණ a වෙන්න පුළුවන්. මාපාංකයේදී අපි මාපාංකයක් ඉවත් කරද්දී අනිවාර්යයෙන්ම එක පදයක් ධන සංඛ්‍යාවක් වන අතර අනෙක් පදය ඒකේ ඍණ සංඛ්‍යාව වෙනවා. දැන් මෙතන මාපාංක x කුඩයි a නම් ඒකෙන් අදහස් කරන්නේ ඍණ a කියන සංඛ්‍යාව සහ ඍණ a කියන සංඛ්‍යාව සහ ධන a කියන සංඛ්‍යාව අතර තමයි x පිහිටන්නේ. ඒ වගේම මාපාංක x විශාලයි a නම් ඒකෙන් අදහස් කරන x විශාලයි a හෝ x කුඩයි ඍණ a. එක්ක x විශාලයි a ට නැත්නම් x කුඩයි ඍණ a ට කියන එක අදහස් වෙනවා. ඊළඟ කෝණික මිනුම් සම්බන්ධයෙන් අපි කෝණයක ගන්නා වූ මිනුම් සම්බන්ධයෙන් මෙතන දක්වලා තියෙන 5 රේඩියන් 5 රේඩියන් 5 කියන එකෙන් අදහස් කරන්නේ අංශක 180ක්. ඒ වගේම අංශක එකක් කියන්නේ 5 බෙදීම 180ක් රේඩියන්. ඒ වගේම එක රේඩියන් එකක් කියන්නේ අංශක 180 බෙදීම 5. ඒ වගේම ඔයාලා දන්නවා මේ කෝණික මිනුම් වලදී s සමානයි r θ කියන සම්බන්ධතාව භාවිත වෙනවා. ඒ වගේම එහිදී θ කියන්නේ රේඩියන් වලින් අනිවාර්යයෙන්ම දක්වන්නට අවශ්‍යයි. ඒ වගේම ඍජුකෝණී ත්‍රිකෝණ සම්බන්ධයෙන් අපිට මේ ප්‍රකාශන ගන්න පුළුවන්. මෙතනදී හයිපොටීනියස් කියන්නේ කර්ණය,
opposite කියන්නේ මේ කෝණයට ප්‍රතිවිරුද්ධ පාදය නැත්නම් සම්මුඛ පාදය. ඒ වගේ adjacent කියන්නේ බද්ධ පාදය. ඒතර sin θ කියන්නේ සම්මුඛ පාදයේ බෙදීම කර්ණය. ඒ වගේම cos θ කියන්නේ බද්ධ පාදයේ බෙදීම කර්ණය. ඒ වගේම tan θ කියන්නේ සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදය. ඒ වගේම cosec කියලා කියන්නේ මේකේ අනිත් පැත්ත උඩයට මාරු වෙනවා. sec කියන්නේත් මේකෙත් උඩයට මාරු වෙනවා. ඒ වගේම cot කියන්නේ tan වල උඩයට මාරු වෙනවා කියන එක අවබෝධ කරගන්න. ඊළඟ ත්‍රිකෝණමිතික සම්බන්ධතාවන් මේකට අදාළව දක්වලා තියෙනවා. ඒතර sin θ කියලා කියන්නේ මෙතන r කියන්නේ මේ චලනය වෙන පාදය, ඒ කියන්නේ කර්ණය. එතකොට මේ කෝණය අනුසාරයෙන් සම්මුඛ පාදයේ මෙතන y බෙදීම r ඒ යනාදී වශයෙන් වලට අනිකුත් ත්‍රිකෝණමිතික සම්බන්ධතා මෙතනින් ලබා ගන්න පුළුවන්. ඊළඟ වඩා වැදගත් දෙයක් තමයි මේ ත්‍රිකෝණමිතික ශ්‍රිත ප්‍රස්ථාර. මේ වගේ හැඩයන් ඔයාලා දැනගන්න ඕනේ. වඩා වැදගත් වෙනවා sin cos සහ tan ඒ වගේම cot ප්‍රස්ථාර. මේ ප්‍රස්ථාර 6 දැන ගැනීම වැදගත්. මෙහිදී මේ ප්‍රස්ථාර වල ඇඳමින් මේ ප්‍රස්ථාර වල හැඩය වටහා ගැනීම වැදගත් වෙනවා. ඒ වගේම මෙතනින් දක්වලා තියෙනවා වැදගත් කෝණවල අගයන්. එතකොට අංශක 0 30 45 60 90ට අදාළ රේඩියන් වලින් කෝණික අගයන් දීලා තිනවා. ඒ වගේම sin θ cos θ tan θ වල අගයන් මෙතනින් දක්වලා තියෙනවා. මේවා ඌනනය කරගන්න අවශ්‍ය නම් පුළුවන් මේ මූල තුන බෙදීම 3 කියන එක එකයට මූල 3 කියලා දක්වන්න පුළුවන්. මොකද මම මෙතන හරය පරිමේය කරලා තමයි දක්වලා තියෙන්නේ. ඒ වගේම ජ්‍යාමිතික සූත්‍රය කියන්නේ ත්‍රිකෝණයක වර්ගඵලය හොයන සූත්‍රය භාගයක් ආධාරයක වැඩි කිරීම ලම්බූස. ඒ වගේම මෙන්න මේ වගේ ත්‍රිකෝණයක් දුන්නම කෝණය ඇසුරෙන් ඔයාලට ගන්න පුළුවන් භාගයක් AB වරක් sin θ කියන සම්බන්ධතාව භාවිතා කරලා ත්‍රිකෝණයේ වර්ගඵලය හොයන්න පුළුවන්. ඒකත් ඔයාලා වැදගත් වෙනවා මතක තබා ගන්නට. ඒ වගේම වෘත්තය සම්බන්ධයෙන් වෘත්තයක වර්ගඵලය ලබා දෙන එක සහ වෘත්තයක පරිධිය ලබා දෙන සූත්‍රය. ඒ වගේම වෘත්තයක සෙක්ටර් එකක් නැත්නම් අපි කියන කේන්ද්‍රික ඛණ්ඩයක භාගය r වර්ගය θ කියන එකෙන් සහ ඒ වගේම ඡාප දුර s සමාන r θ කියන සම්බන්ධතාව. ඒ වගේම ස්පියර් කියන්නේ ගෝලයක පරිමාව සහ වර්ගඵලය ලබා දෙන සූත්‍රය. ඒ වගේම සිලින්ඩරයක පරිමාව ලබා දෙන සූත්‍රය phi r වර්ගය h. ඒ වගේම කේතුවක පරිමාව 3n 1 phi r වර්ගය h සහ ඒ වගේම වර්ගඵලය ලබා දෙනවා phi r. මෙතන දක්වලා තියෙන්නේ මේ phi r වර්ග ධන h වර්ගය කියලා කියන්නේ මෙතන r වර්ග ධන h වර්ගයෙන් දක්වලා තියෙන මේ L උස කියන එක මතක තියාගන්න phi r L කියන එක බව මතක තබා ගත යුතුයි. ඒ වගේම ලක්ෂණ දෙකක් අතර දුර සහ මධ්‍ය ලක්ෂ්‍ය කණ්ඩාංක දක්වලා තියෙන මේ දක්වලා තියෙන ලක්ෂණ දෙකක් අතර දුර xy මේ කණ්ඩාංක දෙක ගත්තම මේ විදිහට අපිට ලබා ගන්න පුළුවන් ලක්ෂණ දෙක අතර දුර. ඒ වගේම මධ්‍ය ලක්ෂ්‍ය කණ්ඩාංක මේ විදිහට අපිට ලබා ගැනීමට හැකියාව තිබෙනවා. සරල රේඛාවේ මූලිකාංග පිළිවෙලින් මේ දක්වලා තියෙන ස්ලෝප් එක කියලා කියන්නේ ග්‍රේඩියන්ට් නැත්නම් අනුක්‍රමණය ලබා ගන්න ආකාරය. ඒ වගේම point of slope equation ඒ කියන්නේ අනුක්‍රමණයේ සමීකරණය මේ විදිහට දක්වන්නට පුළුවන්. ඒ වගේම අන්තඛණ්ඩය සහිත සමීකරණය මේ විදිහට ලැබෙනවා. වෘත්තයක සමීකරණය මෙන්න මේ ආකාරයෙන් දක්වනවා. ඛණ්ඩාංක equation of the circle with center ඒ කියන්නේ කේන්ද්‍රයේ ඛණ්ඩාංක මේ විදිහට දක්වලා තියෙනවා සහ අරය r නම් අපිට ලබා ගන්න හැකියාව තියෙනවා. වෘත්තයේ සමීකරණය මෙන්න මේ ආකාරයකට r වර්ගය සමාන x ඍණ h වල වර්ගය ධන y ඍණ k වල වර්ගය විදිහට අපිට වෘත්තයේ සමීකරණය ලබා ගන්නන්න පුළුවන්. ඒ වගේම මූලික සර්ව සාම්‍යයන් අපි මේ ත්‍රිකෝණමිතියේදී භාවිත කරනවා මේ සර්ව සාම්‍යයන්. මේ සර්ව සාම්‍යයන් ටික මතක තබා ගැනීමට පහසුයි. cosec θ කියන්නේ එකයට sin θ, tan θ sin θ බෙදීම cos θ යනාදී වශයෙන් මේ දක්වලා තියෙන සර්ව සාම්‍යයන් ටික ඔයාලා මතක තබා ගන්නට. ඒ වගේම sin නීතිය සහ cos නීතිය මෙතන දක්වලා තියෙනවා. sin නීතිය sin a බෙදීම a සමානයි sin b බෙදීම b සමානයි sin c බෙදීම c. මේ ඉහළින් දක්වලා තියෙන කෝණය. ඒ වගේම ගත්තොත් cosine නීතිය ගත්තොත් එහෙනම් මේක මතක තියාගන්න මේ a වර්ගය කියලා කියන්නේ අනෙක් පාද දෙකේ වර්ගවල එකතුව අඩු කරනවා ඒ පාද දෙකේ ගුණිතය වරක් මේ cos a කියන්නේ මේ තියෙන කෝණය ඒ අපේ ගත්ත පාදයට අදාළ කෝණය තමයි දක්වන්නේ. ඒ වගේම b වර්ගය කියන එකත් ඒ අනුසාරයෙන්ම ඔයාලට ලබා ගැනීමට පුළුවන්. ඒ වගේම ද්විත්ව කෝණ සම්බන්ධයෙන් අපිට sin cos සහ tan වලට අදාළ ද්විත්ව කෝණ සම්බන්ධතා මේ විදිහට දක්වලා තියෙනවා. ඒ වගේම අර්ධ කෝණ සම්බන්ධතා මේ විදිහට දක්වලා තියෙනවා. ඒ අපි විස්තර කරේ මේ
ඊටාම බේසික් මූලිකාංග සහිත සූත්‍ර තමයි මේ දැක්වේ. අපි ඊළඟ වීඩියෝයේදී මීට වඩා සංකීර්ණ වෙච්ච සූත්‍ර පිළිබඳව කතා කරනවා. ඔයාලට පුළුවන් අපේ channel එකට අදාළ කමෙන්ට්ස් ලබා දෙන්න. බොහොම ස්තුතියි.